අයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනාම ටෙක් විත් සඳව YouTube channel එකට. ඉතින් ඔන්න වෙනද වගේම තවත් අලුත් වීඩියෝ එකක් මම අද ඔයාලට අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක මම අරගෙන ආවේ Android game reviews and gameplay videos කියන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක විදියට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයාලා ඉස්සර ගහපු මෙන්න මේ වගේ brick games කොහොමද ෆෝන් එකෙන් ගහන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. මුලින්ම ඔයා Play Store open කරගෙන brick game කියලා search කරන්න. එතකොට මෙන්න මේ වගේ app එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ app එක ඔයා install කරගන්න. මම install කරගෙන තියෙන හින්දා මේ විදිහට open කරගන්නවා. ඔන්න ඉතින් මේ app එක පළවෙනියටම open කරද්දි මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ game එකේ ඔයාලට games 19ක් තියෙනවා. මේ වගේ games 19ක් තියෙනවා. හරි අපි දැන් බලමු අපේ මේ controller එකේ color එක වෙනස් කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා settings වලට ඇවිල්ලා මෙතන පල්ලෙහා තියෙනවා select your favorite theme කියලා. ඉතින් මෙතනනි ඔයාලට කැමති theme එකක් select කරන්න. ඉතින් මම මේ විදිහට කොළ පාට select කරලා ආයෙ settings වලට ආවට පස්සේ ඒ theme එක මේ විදිහට select වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා sound කියලා. මේ click කරාට පස්සේ අපිට sound මේකේ mute unmute කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් game එකක් select කරලා මම මේ ගේම් එක select කරා කියලා හිතන්න. මට මේක play කරන්න ඕන නම් මෙන්න මේ start කියන බටන් එක click කරන්න. ඔයාලට පේනවා ඇති. එතකොට මේ ගේම් එක start වෙනවා. ඔයාලට මේ ගේම් එක pause කරන්න ඕන නම් ආයෙමත් ඒ බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ මේ ගේම් එකෙන් අයින් වෙන්න ඕන නම් මේ exit කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ගේම් එකෙන් අයින් වෙනවා. ඊට පස්සේ අපිට වෙනත් ගේම් එකක් start කරන්න පුළුවන්. හරි අපි මේ ගේම් එකේ පොඩි gameplay වීඩියෝ එකක් බලමු එහෙනම්. ඉතින් මෙන්න මේ විදිහට දැන් ඔයාලට පුළුවන් ඔයා ඉස්සර ආසාවෙන් ගහපු brick games ඔයාගේ ෆෝන් එකෙන් play කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් එහෙම වුණා නම් අනිවාර්යයෙන්ම like කරන්න මේ වීඩියෝ එකට. ඒ වගේම මේ වීඩියෝ එක ගැන කියන්න තියෙන දේවල් පල්ලෙහා comment section එකේ comment එකකින් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක අනිත් කට්ටියට දැනගන්න share කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ගොඩක් ඔයාලට බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් එන bell icon එක click කරොත් විතරයි මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඒක notifications ඔයාලට phone එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැම දිනකටම සුබ දවසක්.